හැමෝම ආදරයෙන් පිළිගන්නවා MECH Girl YouTube channel එකට. ඉතින් අද ඔයාලා එකතු වෙන්නේ AutoCAD beginner tutorial series එකේ පළවෙනි වීඩියෝ එකත් එක්ක. manual drafting ගැන ඔයාලා හැමෝම දන්නවා කියලා මම හිතනවා. ඉතින් මේ AutoCAD SolidWorks වගේ design softwares හොයාගන්න කලින් engineersලා designersලා එයාලගේ idea illustrate කරන්න යොදාගත්ත ක්‍රමය තමයි manual drafting කියන්නේ. AutoCAD කියන්නේ computer aided design software එකක්. 1982 දී Autodesk කියන සමාගම තමයි මේ software එක හඳුන්වලා දෙන්නේ. මේක හරිම efficient and user friendly program එකක්. එහෙම කිව්වොත් මම වැරදි නෑ. මුල ඉඳලම tutorials එකින් එක follow කරගෙන ගියොත් Tamanටම මේ software එක ඉතාමත් පහසුවෙන් ඉගෙන ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. AutoCAD user interface එක ගත්තොත් ඒකේ කොටස් එහෙම නැත්නම් elements කිහිපයක්ම තියෙනවා. ඒ වුණාට මම අද වීඩියෝ එකෙන් ඔයාලට පෙන්වන්න යන්නේ user interface එකේ තියෙන ප්‍රධානම කොටස් කිහිපයක් පිළිබඳව. AutoCAD software එක open කරාම ඔයාලට දකින්න ලැබෙන මේ විදිහේ interface එකක්. අපි මේකට initial interface එහෙම නැත්නම් initial window කියලාත් කියනවා. මෙතනදී ඔයාලට මේ විදිහට tab තුනක් දකින්න ලැබෙනවා. Get started, recent document, notification area කියලා. ඉතින් අපිට new project එකක් create කරගන්න, open කරගන්න අපිට මේ start drawing button එක click කරන්න පුළුවන්. Recent document tab එකෙන් අපි recently use කරපු documents scroll කරලා අපිට select කරගන්නත් පුළුවන්. upper left corner එහෙම නැත්නම් වම් පැත්තේ උඩ කෙළවරේ තියෙන මේ red icon එකට කියන්නේ application menu button කියලා. application button එකට දකුණු පැත්තෙන් අපිට දකින්න ලැබෙන්නේ QAT නැත්නම් quick access toolbar එක. අපි නිතරම භාවිතා කරන commands තමයි මේ toolbar එකේ තියෙන්නේ. ඔයාලට පේන මේ section එකට කියන්නේ ribbon කියලා. මේක තමයි AutoCAD user interface එකේ තියෙන ප්‍රධානම toolbar area එක. අපි drawing එකක් අඳිනකොට ඒ drawing එක ඇඳ ගන්න modify කරන්න අපිට අවශ්‍ය හැම tool එකක්ම මේ ribbon panel එකේ අඩංගු වෙනවා. ඉතින් මේ ribbon section එකේදී අපිට ribbon tabs, ribbon panels, panel buttons එක තමයි වැඩ කරන්න වෙන්නේ. ribbon panels, ribbon tab යටතේ තමයි organize වෙලා තියෙන්නේ. උදාහරණයක් විදිහට ගත්තොත් ඔයාලට දැක ගන්න පුළුවන් draw panel එක, modify panel එක home tab එක යටතේ organize වෙලා තියෙනවා. file tabs වලින් අපි open කරලා තියෙන හැම document එකකටම access දෙනවා. ඒ වගේම අපිට අලුතෙන් drawing files add කරගන්නත් පුළුවන් මේ file tabs වලින්. ටයිටල් බාර් එකෙන් අපිට පෙන්වන්නේ අපි දැන් ඕපන් කරලා තියෙන අපේ drawing file එකේ නම. ඉතින් මේ AutoCAD interface එකේ තියෙන තවත් විශේෂ element එකක් තමයි මේ command line කියන්නේ. drawing area එක පහළ තියෙන මේ palette එකට අපි කියන්නේ command line කියලා. ඉතින් අපිට අපේ commands මේකේ type කරලා run කරන්න පුළුවන්. layout කියන්නේ 2D working environment එකක්. වම් පැත්ත පහළ කෙළවරේ layout tabs දැක ගන්න පුළුවන්. හැම viewport එකකම ඉහළ වම් කෙරවලේ bracket areas තුනක් විදිහට viewport controls අපිට දැක ගන්න පුළුවන්. ඉස්සරහ වීඩියෝ එකකින් මම ඔයාලට මේ viewport controls කියන්නේ මොනවද? එකවර viewport controls කිහිපයක් සමග වැඩ කරන්නේ කොහොමද කියලා පැහැදිලි කරන්නම්. අපේ drawing area එකේ කෙළවර අපිට මේ විදිහට cube shape display එකක් දැක ගන්න පුළුවන්. අපි මේකට කියන්නේ view cube කියලා. මේක අපිට ගොඩක් වැදගත් වෙන්නේ 3D drawing කරනකොට. ඉතින් මම කලින් කිව්වා වගේම ඊළඟ වීඩියෝ එකකදී view cube එක ගැන පැහැදිලි කිරීමක් ඔයගොල්ලන්ට ගේන්නම්. navigation bar කියන්නේ view cube එක වගේම inedit element එකක්. අපේ workspace එකේ navigation bar එක drag කරලා අපිට කැමති side එකකින් navigation bar එක locate කරගන්නත් අපිට පුළුවන්. navigation bar එකේදී ඔයාලට pan tool, orbit tool, zoom tool වගේ navigation tools දැක ගන්නත් පුළුවන්. අපි මේ software එකේදී drawing අඳින්න භාවිතා කරන cursor එක තමයි අපි crosshair කියලා හඳුන්වන්නේ. මේ icon එක තමයි UCS එහෙම නැත්නම් user coordinate system icon එක. ඊළඟ වීඩියෝ එකේදී මම මේ icon එක ගැනත් කතා කරන්නම්. මේ වීඩියෝ එකේදී මට ඕනි වෙලා තිබ්බේ AutoCAD user interface එකේ ප්‍රධාන කොටස් එහෙම නැත්නම් user interface elements මොනවද කියලා ඔයාලට පෙන්වලා දෙන්න. මේ හැම එලිමන්ට් එකක් ගැනම සහ මේ එලිමන්ට් වල ෆන්ක්ෂන් මොනවද කියලා ඉදිරි වීඩියෝ වලදී අපි කතා කරමු. මේ වීඩියෝ එකත් එක්ක හිටපු ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් මේ වීඩියෝ එකට ලයික් කරන්නත් අපිව subscribe කරන්නත් අමතක කරන්න එපා.